ආයිබෝන් හැමෝටම ගෲප් එකේ මම කිව්වා ලින්ක් ෂෙයා කරන්න එපා කියලා එක රෙෆරල් ලින්ක්. එතකොට අපි මේකේ අනිත් එක මේ USDT නම් නම් සෙල් කරන්නෙත් නැහැ. අපි කරන්නේ ට්‍රේඩ් ගැන තියෙන දැනුම බෙදා ගන්න එක තමයි මේකෙදි කරන්නේ. ඉතින් කට්ටියම දැන් කරගෙන යනවා නම් මට පේන්නේ වූඩල් එක. වූඩල් එක කරද්දිත් තමන්ගේ අර ලින්ක් එක ෂෙයා කරලා දානවා මේකට. ඉතින් නිකන් බොරුවට මේ කාට හරි උදව්වක් කරන්න කියලා හිතාගෙන මේක දිහා බලනකොට තියෙන්නේ වූඩල් එක ෆොටෝ එකක් නැත්නම් වූඩල් එකට අදාළ දෙයක් තමයි පෝස්ට් මේ මැසේජ් එකක් කමෙන්ට් එකක් හරි මැසේජ් එකක් හරි කවුරු හරි දානවා නම් දාන්න. ඉතින් එතකොට කාට හරි උදව්වක් ගන්න තියෙන එක මේකෙදි නැති වෙනවා. අනිත් එක දැන් ඔයාලට පේනවා ඇති දැන් මේ වූඩල් වල ආන්සර්ස් අහලා තියෙනවා. ඉතින් මේවට ආන්සර් මම පැහැදිලිව වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ මම උත්තර ටික දාලා තියෙනවා. ඒ දාලා තියෙද්දි මේ බලන්න අකුරු තුනක වචනයක් විතර නිකන් මෙතන ගහලා මොකද්ද උත්තරේ කියලා තමයි මේ කට්ටිය අහන්නේ. ඉතින් එකපාරයි try කරලා තින්නේ දිය ගිහිල්ලා අර වීඩියෝ එකේ අඩුම තරම ස්ක්‍රීන්ෂොට් එකක් ගහගෙනවත් ඒ උත්තරේ හොයාගන්න කවුරුත් උනන්දු වෙන්නේ නැහැ. කියන්නේ කවුරු හරි කියලා දෙන දෙයකට තමයි මේ කට්ටියම හුරු වෙන්නේ. ඉතින් එහෙම හුරු වෙන්න එපා. මම හැමදාම කියන්නේ අපි මේ ගෲප් එක ඇතුළතදී කරන්නේ දැනුම වැඩි කරගන්න එකනේ. එතකොට මෙහෙම කරපුවාම දැනුම වැඩි වෙන්නේ නැහැ කාගේවත්. හරි? කියන්නේ හොයන්න උවමනාවක් නැහැ. දෙයක් හොයාගන්න කවුරුත් දැනගන්නෙත් නැහැ. කියන්නේ try කරන්නේ නැහැ. ඉතින් chart pattern එකක් වුණා signal එකක් වුණත් ගන්න ඊට පස්සේ තමයි යන්නේ. ඒකල්ලා කාගේ signal එකකට මේ trade කරගෙන lost වෙනවා. ඉතින් මම මේක මම channel එක කරන්න පටන් ගත්තේ කාටවත් lost වෙන්නේ නැති වෙන්න Taman දැනගෙන ඉස්සරහට යන්න පුළුවන් වෙන තමයි මම channel එක පටන් ගත්තේ. ඒ වගේම group එක පටන් ගත්තේ. ඒ group එකෙන් මං හිතන්නේ නැහැ කට්ටිය වැඩක් ගන්නවා කියලා. මම ටික දවසක් group එක වහලා තිබ්බා. ආපහු වැඩි කෝකටත් කියලා. ඒ වුණාට තාමත් මට පේන්නේ නැහැ වැඩක් ගන්නවා කියලා. ඉතින් මේ බලන්න මෙතන මේ වෝඩ් එක නිකමටවත් try කරලා නැහැ. හරිද? අහලා තියෙනවා මොකද්ද කරන්න ඕනේ කියලා. හරි? මොකද්ද කරන්න ඕනේ කියලා. මොකද මේ group එකට add වුණාද කියන්න මම දන්නෙත් නැහැ. සමහර අය ලින්ක් රෙෆරල් ලින්ක් ෂෙයා කරලා තිබ්බා මම ඒ කට්ටිය බෑන් කරා බ්ලොක් කරා. ඉතින් වෝඩල් වලට අදාළ දේවල් ඉතින් කට්ටිය කරන හින්දා මම ඒ ටික තියලා තියෙනවා. වෝඩල් එකේ ලින්ක් එක ෂෙයා කරලා තිබ්බා මම ඒවා නම් අයින් කරා. ඉතින් මෙන්න මේවා හොඳ වැඩ. හරි? මේවා හොඳ වැඩ. ඉතින් හොඳ දේ හොඳයි කියන්න එපේ. මේ වෝඩල්ම තමයි කරලා තියෙන්නේ. කවුරුත් මේ chart එකක්වත් ඇනලයිස් කිරීමක්වත් එහෙම දෙයක් මං හිතන්නේ කරනවා කියලා. කට්ටියම වෝඩල් එක ප්ලේ කර කර ඉන්නේ. කවුරු ට්‍රේඩ් කරලා වින් කරගන්න ට්‍රේඩ් කරලා ගොඩ යන්න කවුරුත් දඟලන්නේ නැහැ. මේ වෝඩල්ම තමයි කරලා තියෙන්නේ. මේ බලන්න. වෝඩල් විතරයි කරලා තියෙන්නේ. කවුරුත් ට්‍රේඩ් කරන්නේ. මේ එක්කෙනෙක් ට්‍රේඩ් කරලා තියෙන්නේ. මම මේ පෝස්ට් එකක් දාලා තියෙනවා. ඉතින් මේ වගේ එහෙම කවුරුත් ප්‍රයෝජනයක් අරගෙන නැහැ. මේ ඔක්කොම ආපහු වෝඩල් තමයි කරලා තියෙන්නේ. මේ බලන්න. කිසිම දෙයක් කරන්නේ නැහැ. මොකද්ද කරන්න ඕනේ? ඒ try කරන්නේවත් නැතුව මේකට වචනේ දාන්න ඕනේ. එයා try කරන්නේවත් නැහැ. ඉතින් group එකේ ඉන්න අනිත් අය ඒවට තමයි උදව් කරන්න ඕනේ. group එක හැදුවේ ඇත්තටම trading ඉගෙන ගන්න අයට උදව්වක් වෙන විදිහට පාවිච්චි කරගන්න පුළුවන් වෙන තමයි group එක හදාගත්තේ. ඒ කියන්නේ දැනුම වැඩි කරගන්න තමයි අපි මේ group එක පටන් ගත්තේ. ඒකට group එකෙන් වැඩක් ගන්න නැහැ තාම කවුරු. ඉතින් වැඩක් තියෙන හදිසියේ කාට හරි ප්‍රශ්නයක් ඇති වුණොත් ඒකට උත්තරයක් ගන්න උනත් පෝස්ට් එකක් දාලා තිබ්බොත් එහෙම ඒ පෝස්ට් එක බැලවෙන්නේ නැහැ කාගේවත්. ඉතින් මේ බොරුවට පොත් දාපම ඇත්තටම දැන් ගොඩක් channel වල වෙන්නේ හැම වෙලේම මේක ටින් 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 ගගා පෝස්ට් එකේ තියෙනකොට මේ ඒ group එක දිහා බැලවෙන්නේ නැහැ. ඉතින් උදව්වක් කරන්නවත් කාගේවත් මං හිතන්නේ කවුරුවත් මේ ආපහු group එක දිහා බලයි කියලාවත්.
ඉතින් අපිට මේ වැදගත්ම දේවල් ටික විතරක් මේ ගෲප් එකෙන් වැඩක් කරගෙන ගන්න ඕනේ. ඒ කියන්නේ අපිට තියෙන මොකක් හරි ප්‍රශ්නයක් විසඳ ගන්න මේ ගෲප් එක පාවිච්චි කරනවා නම් ඊට වඩා ලොකු දෙයක් කරගන්න පුළුවන්. ඉතින් මෙන්න මෙහෙම පෝස්ට් දාන්න එපා අය. ඇඳලා ඉල්ලන්නම් මෙන්න මේ වගේ පෝස්ට් දාන්න එපා අය.